මොකද මිස් කල්පනා කරන්නේ? ගෙදරට හදිසියේ සල්ලි වගයක් දාගන්න ඕනේ. දාමු. දාමු කිව්වට බෑනේ. විශ්වාසවන්ත තැනකින් දාගන්න ඕනේනේ. දාමු. ඉක්මනින් සල්ලි ටික දාගන්නත් ඕනේ. දාමු. ඔය කිව්වට සල්ලි දාන ඇප් වලට ගියාම ඔළුව විකාර වෙනවා. ලේසියෙන් ඇප් එක යූස් කරලා සල්ලි ටික දාගන්නත් ඕනේ අනේ. දාමු. හොඳම රේට් එකකුත් ඕනේ, අඩුම සේවා ගාස්තුත් ඕනේ, පහසුකම් හුඟක් එක්ක සල්ලි ටික දාගන්නත් ඕනේ. දාමු. අයියා කොහොමද ඔච්චර විශ්වාසයෙන් කියන්නේ? මම සල්ලි දාන්නේ සිලෝන් රෙමිටන්ස් එකෙන්. නීති අනුකූලව 100%ක්ම ශ්‍රී ලාංකිකයි. ආ නම කිව්වම තේරෙනවා. මගේ නමද? නෑ, සිලෝන් රෙමිටන්ස්. අපේකම පිරි අපේම නමනේ. දැන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න.